එක් දින ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියට සුසුකම් ලබා ගැනීමේ වටේ ශ්‍රී ලංකා කණ්ඩායම සහභාගී වන දෙවන තරගය ජූනි මාස 23 වනදා ඕමාන කණ්ඩායම සමග පැවැත්වීමට නියමිතයි. මෙම තරගයත් ශ්‍රී ලංකා වේලාවෙන් දහවල් 12:30ට පමණ ආරම්භ වීමට නියමිතයි. මේ අනුව ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඕමාන කණ්ඩායම අතර තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කිරීමට බොහෝ සෙයින් ඉඩ කඩ ඇති ශ්‍රී ලංකා කණ්ඩායම මෙසේයි.